මේ උඹලට ටැක පැනලාද බං තියෙන්නේ? ආ. අර ටික්ටොක් එකේ ලස්සන වීඩියෝ කරන නිහතමානී කෙල්ලෙක් ඉන්නේ. ඒ කෙල්ලා මාරම ලස්සනයි. ඒ කෙල්ලට ගහන්න ලොවෙත් කෙල්ලෙක් නෑ. ඒක අපි දන්නවා බං. ඉතින් ඔයාලා සංජු කියලා සර්ච් කරලා බලන්න. බලන්න බලන්න ආස හිතෙනවා. මේ උඹලට ටැක පැනලාද බං තියෙන්නේ? ආ. මං අර එක වීඩියෝ එකක් දැක්කා මචං, මේ ලංකාවේ ඉන්න එක කෙල්ලයිලු ලස්සන අම්මගේ දෙද්ද යකෝ තොපි ලස්සන කෑලි දැකලා නෑ, තොපිට ටැකද? ඈ නිකන් කොහෙවත් යන සිප්පි කෑලි ෆෝම් කරන්න එපා ඩෝ, උඹලට ටැක් පැනලා තියෙන්නේ දන්නවද? ඈ වසවිස ගහලා ගහලා යකෝ ටැක හොඳටම පැනලා තොපිට. තොපි ඉස්සෙල්ලා ගිහිල්ලා බෙහෙත් ගනින්න. අර කොහෙවත් ඉන්න සිප්පි කෑල්ලකට කියනවා මේ ලංකාවේ එක කෙල්ලයිලු ඉන්නේ ලස්සන කෙල්ලෙක් අම්මගේ දෙද්ද. යකෝ ලංකාවේ කොච්චර ලස්සන කෙල්ලෝ ඉන්නවද බලපන්. ඈ එක කෙල්ලෙක් කොහෙද බං ලංකාවටම ඉන්නේ? පිස්සුද තොපිට? ටැක පැනලාද ඉන්නේ? ආ ඒ බෙහෙත් ගනින් ගිහිල්ලා බයිලා ගහනවා මේකේ ගෝතයෝ ටික ඉඳගෙන කෙල්ලෝ දැකලා නෑ මුන්..